සුබ දවසක් වේවා ඔයගලන්ට. අද මගේ දොඩමළුව ආරම්භ කරන්නේ මෙන්න මේ නිමිත්තෙන්. කොහොමද හිතට දිරියක් ගන්නෙ? අපි ප්‍රේරණය කරගන්නේ හිත කොහොමද? ඒ ගැන පොඩ්ඩක් කතා කරමු. ඉතින් ඒ ගැන කතා කරන්න මම මිල පිරුවේ කවියෙකුත් එක්ක. ඉතින් ඉස්සෙල්ලාම බලමුකෝ අපිට ජීවිතේ එක් අවස්ථාවලදී මුහුණ දෙන්න සිද්ධ වෙනවා විවිධ අභියෝගවල. අපි හිතමුකෝ විභාගය ජය ගන්න, පාසලේදී අභියෝග, රැකියාවේ අභියෝග, උසස් වීම ලබාගත්තේ අභියෝග, පවුලක් එක්කව වෙන්න, එතකොට පවුල එකගෙන ඉදිරියට යන්න, සහකරුවෙක් හෝ සහකාරියක් හොයාගන්න, ඒ අවස්ථාව ජය ගන්න, මොකක් හරි සංවිධානය කරන්න, ළමයෙක්ව ඉස්කෝලේකට දාන්න, ළමයාගේ අධ්‍යාපන කටයුතු ඉදිරියට කරගන්න, එයාට හොඳ පෞල් පසුබිමක් ඇති කරගන්න, හොඳ විවාහයක් කරලා දෙන්න. ඔය වගේ එක එක අවස්ථාවලදී අපිට එක එක අභියෝග වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් මේ අභියෝග එක එක වලදී අපිට ගැටලු අපහසුකම් ඇති වෙනවා. ඉතින් ඒ වලදී අපි දිරිමත් වෙන්නේ නැතුව අපි ඔහි කල් ගෙවන්න හිතනවා. නැත්තම් ඔහි වෙන දෙයක් වෙච්චදී කියලා අල්ලලා දාපු ස්වභාවයක්. දැන් මේ දවස්වල විභාගෙට යන්න ඉන්න ළමයි සමහරක් පාඩම් කරලා නැත්, කරගන්න බැරි වුණා. තව කාලය තියෙන්නේ කොච්චරද කියලා බලලා දිරියක් ගන්න එක. එහෙම නැත්නම් ඔබට දැන් වියපත් වෙන්නවනම් ඔබගේ ගිය දුලක් ලස්සනට පිළිවෙල තියාගන්න. මිනුපුරේකට නැත්නම් මුණුපුරේකට මිනිපිරියකට උගන්නන විදිය, නැත්නම් ස්වාමියාගේ සෞඛ්‍ය තත්ත්වය නගා සිටින්න, නැත්නම් යථාබෝධයක් ලබා ගන්න, භාවනා කරලා හිත දියුණු කරගන්න. මේ මොනවා හරි අවස්ථාවකදී අපිට විවිධ අන්දමේ බාධා, ගැටලු, පීඩන එකම අපි උත්ප්‍රේරණයක් නොවේලා අපි මන්දගාමී ස්වභාවයක් ජීවිතේ ගන්නවා. අන්න ඒකට උත්තරයක් විදියට තමයි මම මේ කොහොමද දිරිය ගන්නෙ කියලා. ඉතින් මේකට හොඳම උදාහරණය තමයි ගඟක්. බලන්නකෝ ගඟක් පටන් ගන්නෙ කොහොමද? පොඩි දිය ධාරාවකින්. පස්සේ ගඟ හිමීට ජලය කව කරගෙන ඊට පස්සේ කඳු කරින් බහිනවා ඉක්මනට. ඒ කියන්නේ අපේ කෙලිලොල් ළමාවිය වෙන්න පුළුවන්. ඒ කඳු වලින් දිය ඇලි හදාගෙන ඉක්මනට සැරට බහිනවා. ඊට පස්සේ බහැලා තවත් තැන්වලදී වතුර එක්කව කරගන්නවා. මැදදී රටේ මැද හරියකට ආපුවාම ගඟ පළල් වෙනවා. ඒකල හිමින් ගමනක් යනවා. ආයෙ හයියෙන් යනවා. ආයෙ සැඩ පහරකට එනවා. අවසානයේදී ගඟ මුහුදට එක්කව වෙනවා. ඉතින් මේ එක්කව වෙනකම්ම කොහොමද ගඟ යන්නේ කියන එක ලස්සනට කවියකට ළඟලා තියෙන කවියෙක් තමයි මේ අද කතා කරන අපේ මාතෘකාවේ වීරයා. ඉතින් මේ මාතෘකාවේ වීරයා එච්.එම්. කුඩලිගම කියන එක. හේවාවසම් මුනිදාස කුඩලිගම. හෙවත් එච්.එම්. කුඩලිගම යන්නේ. මොහු කොළඹ යුගයේ කවියෙක්. මොහු සෝභාදහමයයි නිස්දිවියයි අපිට මුහුණ දෙන්න වෙන තත්ත්වයන්ුයි දාර්ශනික පදනමකින් ඉදිරිපත් කරා මේ සම්බන්ධතා ඔක්කොම කවියේ. ඉතින් 1918 දී කලුතර උපත ලැබුවම උසස් අධ්‍යාපනය කරන්න පිවිසුනේ විජය ධර්ම විජය කියන පිරිවෙනට. ඔහු කුඩා කාලයේදී මිෂනාරි පාසලෙන්, ඒ කියන්නේ කලුතර කුඩලිගම තියෙන මිෂනාරි පාසලෙන් අධ්‍යාපනය ලබා ගත්තා. දැන් ඔබට තේරෙනවද මිෂනාරි අධ්‍යාපනයේන ඔහු ක්‍රිස්තු ධර්මය ඉංග්‍රීසි භාෂාව ගැන දැනගෙන ඇවිල්ලා ධර්ම විජය පිරවෙනින් බුද්ධ ආගම ගැනත් බුද්ධ දර්ශනය ගැනත් පෝෂණය වුණා. ඉතින් මොහුගේ කවිවල
ගොඩාක් කවි ලස්සනට දීලා තිනවා. මොහු සිංහල ශෛලී කියන බටහිර කවියෙක්ගේ ආකෘතිය ගත්තා. ඔහු ඒ සංකල්පනා වලට සමීප බවක් තිබ්බ හින්දායි ඔහු විචාරකයන් හැඳින්වුවේ සිංහල ශෛලී කියලා. තවත් ටාගෝර්තුමා ඉන්දියාවේ ටාගෝර්තුමාගේ සමීප සම්බන්ධතාවයක් තිබ්බා. ආభాසයක් තිබ්බා. මොහු කොළඹ යුගයේ කවියෙක් වුණා. සිංහල බලය දිනමින සිළුමින ජනතා කියන පුවත්පත්වල සේවය කරා. ඊළඟට සුවඳ කියන කවි පන්තිය ඉදිරිපත් කරා. සුවඳ කියන කවි පන්තියේදී දුන්නමී වදය කුණාටුව එකමත් එක රටක ඔහු මනුස්ස ජීවිතයත් සබහා ධර්මයත් ප්‍රේමයත් අපූර්වට කවියට නගපු කවියෙක්. ඉතින් මොහුගේ මේ කවිය මේ ගංගාවේ සංගීතය කියන එක මෙන්න මේ අභිප්‍රේරණ කටයුතුකට යොදාගත් ආකාරයයි මම මේ කියන්නේ. මේකේ කවියක් තියෙනවා සැඟවෙමි එබෙමි නිසසල වෙමි සසල වෙමි. අපිත් ඕනම ප්‍රශ්නයකදී සමහර ප්‍රශ්න වලට පුළුවන් අපිට හැංගෙන්න. ටිකක් සද්ද නැතුව ඉන්න පුළුවන්. ඒ බිල බලන්න පුළුවන්. නිසසල වෙන්න පුළුවන්. අයියෝ මෙහෙම වුණා කියලා හිතන්නේ නැතුව ඉන්න පුළුවන්. සසල වෙන්න පුළුවන් මෙහෙම වුණා. සසල වෙන මොනවද කරන්නේ? ඇඹරිලා ඒත් කොයි වෙලාවකවත් ප්‍රශ්නයකදී පසුබහින්න එපා. නොනවතින්න එපා. කවදා හරි ගඟ මහ මුහුද හම්බ වෙන කම්ම මහ මුහුදේ බාඩ එක්ක ගංගාවේ වතුර බරත් අරගෙන ගිහිල්ලා මුහුදට බාර දෙනවා වගේ ඔබට පුළුවන් ඔබේ ප්‍රශ්න ජය ගන්න. ඉතින් ඕනම අවස්ථාවකදී හැම වෙලාවකදීම සටනට යන්න එපා. හැම වෙලාවකදීම උත්සාහ අරගෙන යම්ක තාක්දුරට ඔබට ඒ ගැටලුව විසඳ ගන්න බැරුව ඉන්න වෙලාවක පොඩ්ඩක් සද්ද නැතුව ඉන්න. පොඩ්ඩක් ඒ ගැන හිතන්න නැතුව ඉන්න. ඊට පස්සේ ආයෙත් ඔබට පුළුවන් ආයුධ සම්පන්නව සටනට ඈස්ති වෙලා ඕනම එකක් ජය ගන්න. හරියට අපි දන්නවා ගොඩාක් සටන් වලදී පසුබැස්සා. සටන් වීරයෝ සටන් වලින් පසුබැස්ලා ආයෙ ඇවිල්ලා ආයුධ හදාගෙන සේනාව සංවිධානය කරන ආවෙන් පිහිල්ලා ගැහුවා. අන්න ওই විදිහට අපි හිතමු අපේ විභාගයකදී මේ ප්‍රශ්න පත්‍රයකට මුහුණ දෙන්න දැන් අමාරු නම් දැන් ලකුණු අඩු වුණා නම් සද්ද නැතුව මේ ටිකේ ඉඳලා හොඳට ඒකේ කරුණු ක්‍රාෆ්ට්ස් කරලා ඒ ගැන තව අභ්‍යාස කරලා ඊළඟ පාර වාර විභාගේ හරි ඊළඟ විභාගෙදී හරි ඔබට සාර්ථකව මුහුණ දෙන්න පුළුවන්. ඒ වගේම තමයි උසස් වීම. සමහර දේවල් වලදී ඔබ පසුබහින්න පුළුවන්. ඔබ අදක්ෂ වෙන්න පුළුවන්. ඔබ ඒකට නැවත ප්‍රතිපූර්ණය කරලා මොනවද අඩුපාඩු මොනවද මම අභ්‍යාස ගන්න ඕනේ මොනවද ආයි ට්‍රේනිස් මොනවද ස්කිල් ඩෙවලොප් කොහොමද මගේ ඒවා ඩෙවලොප් කරගන්නේ අන්න එහෙම හිතලා ඒ වෙලාවේ ඒ බිලා සැඟවිලා ඒ නිසසල වෙලා ඊට පස්සේ ආයි සසල වෙලා එම්පරිලා නොපසුබස උත්සාහයෙන් මේක ජය ගන්න. කවදාවත් අතාරින්න එපා කිසි දෙයක්. ගියක් හදන්න තියෙනවා නම් එහෙම නැත්නම් මොකක් හරි අඩුම ගානේ මහුමක් මහන්න තියෙනවා නම් මහන්න දන්නේ නැති වුණත් හිමින් බලලා කරන්න. ඕනම දෙයක් එකක් හරි මොනවා හරි ඔබට හදන්න බැරි නම් ඔබට ලොකු ගණන් හදන්න බැරි නම් ඔබගේ ආයතනයේ ඔබට වඩා දක්ෂ අය ඉන්නවා නම් ඒක ලොංග බලලා ඒ තැනට කොහොමද මම රීච් වෙන්නේ? මම කොහොමද ඒක අත්පත් කරගන්නේ? අන්න ඒ ගැනයි අද මේ කතා කරන්නේ. ඉතින් කොයි වෙලාවෙවත් මේ දොඩ බලුවෙන් අපි ගත්තේ ජීවිතයේ කිසිම දෙයක් අතාරින්න එපා. ඔබගේ ආදරය වෙන්න පුළුවන්. ආදරේ විවිධ ගැටලු පෞල් සංස්ථාව තුළ විවිධ ගැටලු තියෙන්න පුළුවන්. සංගවෙන්න, එබෙන්න, නිසසල වෙන්න. ඊට පස්සේ ආයසසල වෙලා ඇබ්බරිලා අපහසු ඒවා නොපසුබස උත්සාහයෙන් නැවත කෙදිනකට හරි ගිහිල්ලා ගඟ මොහොතට වතුර ටික දෙනවා වගේ අපිට දෙන්න පුළුවන්. ඔබගේ දරුවෙක්ගේ වැඩක්, ඔබගේ වැඩක්, ඔබේ මිනිපිරියකගේ මිනිපුරගේ වැඩක්. ඊපත් අවදියේ ඉන්න ඔබටත් මේක ආදර්ශයක් වෙයි. කෙනෙක් අවදියේ ඉන්න මේ මැදි වයසේ ඉන්න උත්සාහවන්තයෙක්ටත් මේක ඔබට ඉවහල් වෙයි කියලා හිතනවා. මේකද පොඩ්ඩක් හිතන්න. ඉතින් අදට මං ගිහින් එන්න.
නුබෝ දිනයකින් තවත් ලස්සන දෙයක් අරගෙන ඔබේ පොසොන් නිමසට එන අදහසින් සමුගනිමා. මා මේදා